මේ වගේ රයිස් නූඩල්ස් ග්‍රෑම් 500 පැකට් එකක් මම ගන්නවා. රයිස් නූඩල්ස් මේ ගානට මම කලින්ම තම්බලා වතුර පෙරා ගත්තා. මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ. ඊට පස්සේ මම මේකට කැරට් අල දෙකයි, ලීක්ස් ගස් දෙකයි, බීලුණු කැපැල්ලක්, ඒ වගේම කරපිංචා ගන්නවා. ඊට පස්සේ කැරට් අල ටික මෙන්න මේ විදිහට මම සුද්ධ කරලා ගන්නවා. ඊට පස්සේ කැරට් මෙන්න මේ විදිහට මම ග්‍රේට් කරගන්නවා. ඊට පස්සේ ලීක්ස් ගස් දෙකත් මේ විදිහට මම සිහින්ව ලියා ගන්නවා. ඊට පස්සේ බීලුණු කැබැල්ලත් මේ විදිහට මම කපලා ගන්නවා කුඩා කැවලි වලට. ඊට පස්සේ කරපිංචාත් මම ඊනුවට ලියා ගන්නවා, මොකද කොළ ටිකක් ලොකු වැඩි නිසා. මේ විදිහට මම චූටිවට ලියා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට සෝස් පෑන් එක ලිපෙන් තියලා තෙල් එකතු කරගන්නවා. මම ඔලිව් ඔයිල් තමයි එකතු කරගත්තේ. ඊට පස්සේ ඒකට කපාගත්ත බීලුණු ටික එකතු කරලා මේ විදිහට හොඳින් තැම්බෙනතුරු, බැදෙනතුරු, ටෙම්පරාදු වෙනතුරු කලවම් කරමින් බැද ගන්නවා. ඊට පස්සේ මම ඒ ටික සෝස් පෑන් එකේ පැත්තකට කරලා මේ විදිහට ග්‍රේට් කරගත්ත කැරට් ටිකයි ලීස් ටිකයි වෙන වෙනම එකතු කරගන්නවා මේ විදිහට. දැන් මම මේ ටික වෙන වෙනම සෝස් පෑන් එකේම කලවම් කරගන්නවා. හොඳින් කලවම් කරගන්න ඕනේ. තෙල් මිශ්‍ර වෙලා සාමාන්‍ය ප්‍රමාණයට ටෙම්පරාදු වෙනතුරු. ඊට පස්සේ මම මේකට ලුණු එකතු කරගන්නවා. වෙන වෙනම ලුණු ටික ටික මම එකතු කරගත්තා. කහ එකතු කරගන්නවා. මේ විදිහට මම මේ කැරට් එක උඩට තමයි දාන්නේ. ඊට පස්සේ ගම්මිරිස් එකතු කරගන්නවා මම. ඊට පස්සේ ඒකත් හොඳින් කලවම් කරගන්නවා මේ විදිහට. ඒ අතරතුර අනිත් ඒවත් මේ විදිහට එහෙට මෙහෙට පෙරලමින් ටෙම්පරාදු කරගන්නවා. දැන් මම කරපිංචා කොළ ටිකක් මේකට එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට වෙන වෙනම කලවම් කරගන්නවා. මම වීඩියෝ එක ස්පීඩ් කරනවා. වෙන වෙනම කලවම් කරගන්නවා හොඳින් තැම්බෙනතුරු. ඊට පස්සේ කොම ටික එකට එකතු කරමින් මේ විදිහට කලවම් කරමින් ටෙම්පරාදු කරගන්නවා හොඳින්. දැන් මේ හැම දෙයක්ම හොඳින් ටෙම්පරාදු වුණාට පස්සේ මම පොඩ්ඩක් මේක පැත්තකට කරලා බිත්තර 3ක් එකතු කරගන්නවා. බිත්තර වලට මම ලුණු කුඩු සහ ගම්මිරිස් ස්වල්පේ බැගිනු එකතු කරගත්තා. මම මේ විදිහට නූඩල්ස් ටික එකතු කරගන්නවා මේ මිශ්‍රණය උඩට. ඊට පස්සේ පරිස්සමෙන් මේ විදිහට මිශ්‍රණයත් එක්ක, එළවලු මිශ්‍රණයත් එක්ක නූඩල්ස් ටික හොඳින් කලවම් කරගන්නවා. නූඩල්ස් කැඩෙන්නේ නැති පදමට නූඩල්ස් තම්බ ගන්න ඕනේ. දැන් හරි, මෙන්න මේ විදිහටයි කෑම මේසෙට එන්නේ. ඒ වගේම මම මේකට ভেজিটেবল සුප් එකක් හැදුවා. හරි, කෑම ලෑස්ති. ඔයාලත් හදලා බලලා රස බලලා අපිටත් කියන්න හොඳේ. මිස් රොමැන්ටික් කිචන් එකෙන් අදට සමුගන්නවා. ආයෙත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම ඔයාලා අතරට එනවා. ඔයාලා හැමෝටම රසවත් ලස්සන සුබ දවසක්.